දිවෙහි භාෂා පාඩම් මාලාවේ 23 වෙනි පාඩමෙන් අපි අද ඔයාලට කියලා දෙන්න යන්නේ මුදල් ගණන්දුණු කිරීමේදී එදිනදා භාවිතයට බෙහෙවින්ම අවශ්‍යම වෙන දිවෙහි වචන සමූහයක්. ඉතින් අපි මේ තාක් ගෙන ආපු පසුගිය පාඩම් ඔයා තාමත් බැලුවේ නැත්නම් මේ පාඩම් මාලාවත් නරඹලා තවදුරටත් මේ දේවල් ඉගෙන ගන්න කියලා ආරාධනා කරනවා. හොඳයි. එහෙනම් අපි පාඩමට යමු. සල්ලි වලට කොහොමද අපි දිවෙහි භාෂාවෙන් කියන්නේ? එතකොට අපි දිවෙහි භාෂාවෙන් සල්ලි මෙන්න මෙහෙම හඳුන්වනවා. ලාරි ලාරි රුපියල් රුෆියා රුෆියා මිල අගු අගු මාසික වැටුප මුසාරා මුසාරා මට මේක ගන්න ඕනි ගන්නම් බේනුම් ණය දරණි දරණි මගේ ළඟ සල්ලි නැහැ ලාරියෙන් නෙයි කුලිය කුලි මිල වැඩි අගුබොඩු ඒක මිල වැඩි ඒතිමා අගුබොඩු මිල අඩුයි අගුහෙයෝ ඒක මිල අඩුයි එහෙම නැත්නම් ලාභයි ඒති වරං අගුහෙයෝ විකුණන්නට තියෙනවා වික්කා එච්චෙහි මාරු සල්ලි බාකීවි ලාරි සල්ලි ගණන් කරන්න ලාරි ගුණා පාඩුව ගෙල්ලුම් ලාභය ෆෑදා පොහොසත් මුස්සන්දි ෆෑසාවෙරින් දුප්පත් ෆගීරු නිකමෙතින් මම සල්ලි ගෙව්වා අහරෙන් ලාරි දක්කෑෆින් මම සල්ලි ගෙවන්නම් අහරෙන් ලාරි දක්කානං මම සල්ලි ඉතුරු කරනවා අහරෙන් ලාරි එක්කුරණීමි සල්ලි නාස්ති කරනවා බේකාරු හරදු මට ණයට කීයක් හරි දෙන්න පුළුවන්ද ෆහුන් දේගොතල් ලාරියෙත් දෙවිදානත ඔයාට ආපහු ගෙවන්න වෙනවා නෙගිලාරි අඹුරා දක්කම් වානේ ඒගොල්ල මගෙන් වැඩියෙන් සල්ලි ගත්තා අහරෙන් අතුන් ගිනයින් ලාරි නෙගී හොඳයි අදට අපි මේ 23 වෙනි පාඩමෙන් සමුගන්නවා අපි මේ කියලා දීපු වචන වාක්‍ය ඛණ්ඩයන් මතකේ තබාගෙන නිතර පුරුදු පුහුණු වෙන්න උත්සාහ දරන්න එතකොට ඊටාම කෙටි කාල සීමාවකදී දිවි භාෂාවෙන් අදහස් උමාරු කරගන්න දිවි භාෂාව අවබෝධ කරගන්න ඔයාලට පුළුවන් වෙනවා මේ ගෙනෙන පාඩම් මාලාව හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් මේ channel එක subscribe කරන්නත් තවත් කෙනෙකුට ඉගෙන ගන්න share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳව ඔබට හිතෙන දේ පහලින් comment කරන්නත් අමතක කරන්න එපා.